හලෝ කොහොමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අදත් ඔයගොල්ලන්ට ගෙනලා තියෙනවා ෆ්‍රීම ෆ්‍රී 100%ක් ෆ්‍රී ඔයගොල්ලන්ට මේකට පාටිසිපේට් කරන්න පුළුවන් ටෙස්ට්නෙට් එකක් ගෙනල්ලා තියෙනවා. ඉතින් මේකෙදී ඔයගොල්ලන්ට ඇත්තටම මම මේක ගැන ඔයගොල්ලන්ට කලින් පෝස්ට් එකක් දාලා තියෙනවා අපේ Telegram channel එකේ. මේ විදිහට සර්ච් වලට ගියාම ඔයගොල්ලන්ට මේකේ නම සර්ච් කරා නම් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ විදිහට මම පෝස්ට් එකක් දාලා තියෙනවා. ඉතින් මේක ටෙස්ට්නෙට් එක එහෙම එන්න කලින් wait list තිබ්බා. ඒකෙදී තමයි මම පෝස්ට් එක දැම්මේ. දාලා තියෙන්නේ මාර්තු වල ඒ පෝස්ට් එක දාලා තියෙන්නේ 2024 මාර්තු වල. හරි ඒකට ජොයින් වුණේ නැහැ කියලා උගලන්නේ ඔයගොල්ලන්ට මේක හැමෝටම ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන්. දැන්ට අපේ channel එකේ ගොඩක් කට්ටිය අලුතෙන් එකතු වෙලා ඉන්නවා. ඒක නිසා ඒ අලුත් අය අනිවාර්යයෙන්ම මම දැම්ම මෙන්න මේ වීඩියෝස් කීපයක් ඔයගොල්ලන්ට බලන්න කියලා. එතකොට මෙන්න මේ වීඩියෝ දෙක බලන්න. playlist වලට ගිහිල්ලා ඔයගොල්ලන්ට තියෙනවා playlist එකේ airdrop beginner guide කියලා. ඒකෙත් මේ වීඩියෝ දෙක තියෙනවා. ඒ වීඩියෝ දෙක බලලා ඔයගොල්ලෝ මේ වැඩ ටික කරලා එන්න කියලා මතක් කරනවා. ඒ වැඩ ටික කරගත්තොත් ලේසි ඔයගොල්ලන්ට අලුත්ම කෙනෙක් වුණත් ඔයගොල්ලන්ට මේ වීඩියෝ දෙක බැලුවා නම් ඔයගොල්ලන්ට මම මේ වීඩියෝ වල කියන ස්ටෙප් ෆලෝ කරා නම් ඔයගොල්ලන්ට මේ airdrop එකට ලේසියෙන්ම පාටිසිපේට් කරන්න පුළුවන්. හරි. එතකොට මම මේ වගේ අදාළ ලින්ක් ටික දාලා තියෙනවා. එතකොට මේ ප්‍රොජෙක්ට් එක ගැන කිව්වොත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේක Humanity Protocol කියන ප්‍රොජෙක්ට් එක. ඉතින් මේකෙදි වෙන්නේ web3 users ලගේ security එක මේකේ නිකන් KYC එකක් වගේ තමයි මේකෙදි වෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන use case කියලා තියෙනවා. ඒකට ගිහිල්ලා බලන්න පුළුවන් මේකේ වැඩිදුර විස්තර තියෙනවා. එතකොට මේකේ සඳහන් වෙනවා මෙතන ඔයගොල්ලෝ දන්නවා exchange use කරන ඔයගොල්ලෝ. එතකොට ඒ වගේ KYC තියෙනවා. ඒ KYC වලට ගොඩක් ලොකු cost එකක් එහෙම යනවා ඔයගොල්ලන්ට. ඒක manage කරගන්න ඒගොල්ලෝ cost එකක් දරනවා. එතකොට මේ ප්‍රොජෙක්ට් එක හරහා ඒකත් ගොඩක් අඩු කරනවා කියලා මෙයාලා මෙතන සඳහන් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට සිංහලෙන්ම translate කරලා උනත් මෙතනින් බලන්න පුළුවන්. ඒ වගේම මේකේ real world asset වලටත් මේකේ support කරනවා කියලා මේකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට ඒ විස්තර මේකෙන් බලන්න පුළුවන්. ඒ වගේම මේකේ gamers ලට මේ විදිහට පල්ලෙහාට ගියාම මෙතන gamers ලටත් මේකේ opportunity එකක් තියෙනවා ඔයගොල්ලන්ට. ඒ කියන්නේ මේකේ හැම පැත්තෙම වගේ ඔයගොල්ලෝ project එකේ cover කරලා තියෙන්නේ. එතකොට මේකේ මෙතන use case එකක් තියෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් airdrop කියලා. ඒ කියන්නේ අපි airdrop කරද්දී ඔයගොල්ලෝ දන්නවා ඇති සමහර අය නම් දන්නවා ඇති මොකක් හරි airdrop එකකට join වුණොත් අපි සමහර වෙලාවට ඒ airdrop එකට eligible නොවෙන්න පුළුවන්. ඒකේ සමහර හේතුවක් තමයි side bill කියලා එකක් ඒගොල්ලෝ check කරනවා. එතකොට ගොඩක් අය ලොකු අය මේකේ bot use කරලා එක ක්‍රම හරහා fake account ගහලා තියෙනවා. ඒවා check කරන එක තමයි අර side bill attack කියලා කියන්නේ. එතකොට සමහර වෙලාවට අර පොඩි users ලව යන්නේ side bill attack එකට අහු වෙන්න පුළුවන්. ඉතින් මේ project එක හරහා ඒක manage කරනවා කියලා මේකේ දාලා තියෙනවා. මේකෙන් ලේසියෙන්ම manage කරගන්න පුළුවන් වුණොත් ඒක ලේසි අපිටත් අපි airdrop කරන අය නිසා ඒකත් අපිට ගොඩක් වැදගත් වෙනවා. හරි එතකොට මේකේ පාර්ට්නර්ස්ලා පැත්තට ගියොත් අපි මේ විදිහට පල්ලෙහාට ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන ටීම් එක මෙතන තියෙනවා. ඕගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ විශේෂයෙන් මෙතන co-founder of Polygon කියන කෙනෙක් ඉන්නවා මෙතන සංදීප් නිල්වාල් කියලා. ඕගොල්ලන්ට ඒ කියන්නේ ඕගොල්ලෝ දන්නවා ඇති Matic coin එක ඉස්සෙල්ලා තිබේ Matic කියලා coin එකක් Polygon network එකේ. දැන් ඒක වෙනස් වෙලා තියෙනවා POL කියලා. POL token එක. එතකොට Matic token එකම තමයි මේ විදිහට නම වෙනස් වෙලා තියෙන්නේ. ඒකේ project එකේ co-founder තමයි මේ ඉන්නේ. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතන තියෙනවා founder of Animoca brands කියලා. ඔයගොල්ලෝ දන්නවා ඇති ගොඩක් අය. ගොඩක් ඒවට ඉන්වෙස්ට් කරන කම්පැනියක් තමයි මෙන්න මේ Animoca brands කියන්නේ. ඉතින් ඒකේ founder මේකේ team එකේ member කෙනෙක්. තව members මෙතන ඉන්නවා. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඉතින් විශේෂයෙන් මේ දෙන්න ඔයගොල්ලන්ට ඉන්නවා කියන්නේ මේකේ ලොකු ඉදිරි ගමනක් තියෙනවා කියලා විශ්වාස කරන්න පුළුවන්. ඉතින් මේකේ project එකේ දැන්ට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් total fund එක $30 මිලියන 30ක් total fund එක තියෙනවා. මේක ඉන්වෙස්ට් කරලා තියෙන අය ඔයගොල්ලන්ට මෙතනින් බලන්න පුළුවන්. ඒ විදිහට මේකේ විස්තර ඔයගොල්ලන්ට මේ මෙතනින් බලා ගන්න පුළුවන්. ඇත්තටම ඔයගොල්ලෝ Google එකේ එහෙම සර්ච් කරලා බැලුවා නම් ඔයගොල්ලන්ට මේකේ තව විස්තර බලා ගන්න පුළුවන්. මේ ඉන්නේ සංදීප් නිල්වාන් කියන එකන. ඔයගොල්ලන්ට ඒ කියන්නේ Polygon network එකේ co-founder. ඉතින් Polygon network එක කියන්නේ ඔයගොල්ලෝ ගොඩක් අය දන්නවා ඇති top 10 අතර තියෙන project එකක්. ඔයගොල්ලෝ ගොඩක් අය ඒක ගැන දැනුවත් ඇති. ඒක නිසා ගොඩක් ලොකු විශ්වාසයක් තියන්න පුළුවන් මේක ගැන මේ project එක ගැන. හරි. එතකොට මේවට අදාළ link ටික මම ඔයගොල්ලන්ට දාලා තියෙනවා post එකක් විදියට. මම මේ විදිහට post එකක් විදිහට දාලා තියෙනවා. එතකොට මේ link එකෙන් ආවට පස්සේ ඔයගොල්ලන්ට මේකේ මෙන්න මේ website එකට යන්න පුළුවන්. sorry. මෙතන link එකෙන් ආවට පස්සේ මෙතන මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන මේ website එකට එනවා. ඉස්සෙල්ලාම ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන ඔයගොල්ලෝගේ wallet එක මෙතනින් connect කරගන්න එක. මෙතන ඔයගොල්ලන්ට ඕන නම් sign up වෙන්නත් පුළුවන් email එකකින්. ඔයගොල්ලන්ට වඩාත් ලේසි මෙන්න මෙතන ඔයගොල්ලෝ wallet එක මෙතනින් connect කරගන්න එක. මෙතන email එකෙන් sign in වෙනවා නම් ඔයගොල්ලන්ට email password දාලා login වෙන්න තියෙන්නේ. එහෙම ඕනේ නැහැ. මෙතන ඔයගොල්ලෝ කෙලින්ම wallet එක මෙතනින් connect කරගන්න.
හරි මම මේ විදිහට මේක wallet එක connect කරගන්නවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන sign message එකක් එනවා. ඒකත් මෙතනින් sign message එක click කරලා මෙතනින් wallet එකෙන් confirm කරගන්න. හරි ඉස්සෙල්ලාම මෙතන එතන wallet එක connect කරගත්තට පස්සේ මේ විදිහට ඔයගොල්ලන්ට එනවා. මෙතන ඔයගොල්ලෝගේ උඩම ඔයගොල්ලන්ට මෙතන ID එකක් දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම දෙනවා දැන්. මෙතන මේ විදිහට ඔයගොල්ලන්ට මෙතන බලන්න පුළුවන් මේක දෙද්දි මෙතන මේ කතරේ රතු පාටින් වැටෙනවා. ඒ රතු පාටින් වැටෙන ඒවා කොළ පාට වෙන්න ඕන. ඔයගොල්ලෝ මේක හරියට දුන්නා නම් මෙතන වචන අකුරු පහට වඩා තියෙන්න ඕන. ඉලක්කම් තියෙන්න ඕන. lower letters ඉංග්‍රීසි අකුරු තියෙන්න ඕන. මේ විදිහට මේවා ටික ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මම දැන් මේ විදිහට දෙනවා. හරි මේ විදිහට දුන්නාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන මේ ඔක්කොම ටික මෙතන complete වෙනවා බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලෝගේ මෙතන තියෙන ID එක වෙනස් කරන්න යන්න එපා. ඒකෙදි මෙතන මගේ කෝඩ් එක තමයි තියෙන්නේ. ඒක වෙනස් කරන්න නැතුව ඔයගොල්ලන්ට ඉස්සරහට යන්න තියෙන මෙතන next click කරලා ඉස්සරහට යන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ profile එක create කරගන්න කියලා. එතකොට මෙතන first name එක දෙන්න ඊට පස්සේ last name එක දෙන්න. මෙතන වැඩ කරන email address එකක් දෙන්න. ඊට පස්සේ email address එක මෙතනින් දීලා ඔයගොල්ලන්ට next ගිහිල්ලා ඉස්සරහට යන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඉස්සරහට ගියාට පස්සේ ඊමේල් එක දාලා ඉස්සරහට ගියාට පස්සේ ඔයගොල්ලන්ට ඊමේල් එකට මේල් එකක් එනවා. ඒකේ තියෙනවා ලින්ක් එකක්. අන්නේ ලින්ක් එකෙන් ආවට පස්සේ ඔයගොල්ලන්ගේ ඊමේල් එක වෙරිෆයි වෙනවා. වෙරිෆයි වුණාට පස්සේ මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මෙතනින් ඩෑෂ්බෝඩ් එකට බලා ගන්න පුළුවන්. පේජ් එක රිෆ්‍රෙෂ් කරාම අතන ඊමේල් එක තියෙන වෙබ්සයිට් එකේ. එතකොට මෙතනින් ඔයගොල්ලෝ next යන්න. next ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලෝගේ ඊමේල් wallet address එක බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ දාපු නම මෙතනින් පෙන්නනවා. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට එතන මේ විදිහට ඩෑෂ්බෝඩ් එක බලා ගන්න පුළුවන්. හරි එතකොට ඔයගොල්ලන්ට මෙතන ඩෑෂ්බෝඩ් එකේ බලා ගන්න පුළුවන් මේ විදිහට. එතකොට මෙන්න මෙතන තව ඉන්වයිට් කෝඩ් එකක් දෙන්න තියෙනවා. ඒක මම ඔයගොල්ලන්ට හම්බුනොත් දාන්නම්. ඇත්තටම අප්ඩේට් දාන්නේ Telegram channel එකේ. ඒකට join වෙලා නැත්නම් link පල්ලෙහා දාලා තියෙනවා. ඒකට join වෙලා තියාගන්න අනිවාර්යෙන්ම. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මේක කරන්න තියෙන්නේ මෙතන උඩ බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට මේක explorer එකක් එහෙම තියෙනවා. block explorer කියලා. මේකට ගියාම අර ස්කෑනර් එක වගේ මෙතන ඔයගොල්ලන්ගේ ඇඩ්‍රස් එක දාලා කරපු ට්‍රාන්සැක්ෂන් නම් මෙතනින් චෙක් කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන bridge කියලා එකක් තියෙනවා. ඒකට ගිහිල්ලා bridge කරගන්න පුළුවන්. ඊට පස්සේ first set එකක් තියෙනවා. first set එක නම් තාම වැඩ නැහැ වෙන්න ඕන හරියටම. මොකද මේකේ press 1 press 2 කියලා තව ඉස්සරහට ඉන්න තියෙනවා. හරි. එතකොට ඒකට යන්න කලින් ඕගොල්ලෝ බලන්න මෙන්න මෙතන තියෙනවා ඕගොල්ලෝගේ profile icon එක. ඒක click කරන්න. මෙතන ඔයගොල්ලෝ profile icon එක click කළා මෙතන ඔයගොල්ලන්ට icon වගේක් තියෙනවා social media icon වගේ. මෙන්න මෙතන මම එකක් click කරගන්නවා. මේ විදිහට click කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයගොල්ලෝගේ තියෙන social media account එක මෙතනට connect කරන්න පුළුවන්, link කරන්න පුළුවන්. එතකොට මේ X account එක, Twitter account එක මෙතනින් connect කරන්න පුළුවන්, Google එක connect කරන්න පුළුවන්, Discord එක, Telegram එක, LinkedIn එක, GitHub එක මේ ඔක්කොම ටික ඔයගොල්ලෝ connect කරලා තියාගන්න. මම දැන් ඒවා connect කරන විදිය කියලා දෙන්නේ නැහැ. මෙතන connect කරලා ඔයගොල්ලෝ බලන්න ඒවා ටික ලේසියෙන්ම ඔයගොල්ලන්ට connect කරගන්න පුළුවන්. හරි ඇත්තටම මම මෙතන මේ ඔයගොල්ලන්ට පොඩි එකක් දෙකක් කරලා පෙන්නන්නම්. මෙතන මම Twitter එක connect කරගන්නවා. මෙතන Twitter button එක click කරලා connect X කියන එක click කරලා ඊට පස්සේ මෙතන මේ විදිහට ඔයගොල්ලෝගේ Twitter account එක login වෙලා තියෙනවා නම් මේ විදිහට පේනවා. login වෙලා නැත්නම් login වෙලා ඉන්න. ඊට පස්සේ මේ විදිහට පේනවා. ඊට පස්සේ මෙන්න මෙතන authorize කියන button එක තමයි click කරන්න තියෙන්නේ. මම මේ විදිහට කරලා පෙන්නන්නේ අලුත් අයත් ගොඩක් එකතු වෙලා ඉන්න නිසා ඔයගොල්ලන්ට මොකක් හරි issue එකක් තියෙනවා නම් මේක මගේ අරගන්න තමයි මේ ඔක්කොම පියවරවල ටික ඔයගොල්ලන්ට කරලා පෙන්නන්නේ. නැත්නම් ඒවා ලේසි කරලා පෙන්නන්න ඕනේ නැහැ. මම ගොඩාක් වීඩියෝ කරලා තියෙනවා. හරි මේ විදිහට ඒක කම්ප්ලීට් කරගන්න තියෙන. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලෝගේ ඒක ලින්ක් වෙනවා. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට ඕන නම් මෙතන මේ විදිහට මෙතනින් රිමූව් කරන්නත් පුළුවන්. මොකක් හරි ඉෂුව එකක් තියෙනවා නම්. හරි ඊට පස්සේ Discord එක මම මෙතනින් ක්ලික් කරගන්නවා. මම ඉස්සෙල්ලා Discord වලට මේ app දාගෙන login වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි මට මේ විදිහට කිලින්ම පෙන්නන්නේ. හරි ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන authorize button එක ක්ලික් කරන්න. හරි ඊට පස්සේ ඒකත් මේ විදිහට connect වෙනවා. Telegram එකත් ඒ විදිහටම connect කරගන්න. හරි මෙතන Telegram එක connect කරගද්දි මේ විදිහට accept දෙන්න තියෙනවා. ඒකේ accept දීලා ඉස්සරහට යන්න තියෙන්නේ. හරි මම දැන් GitHub එකත් මෙතනින් connect කරගන්න යන්නේ. ඊට පස්සේ GitHub button එක click කරාට පස්සේ මෙතන authorize කියන button එක දෙන්න තියෙන්නේ. හරි ඊට පස්සේ ඒකත් මේ විදිහට මේවා ටික connect වෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේවත් ඕගොල්ලෝ connect කරගන්න. මෙතන මේ Google එක connect කරගන්නේ ඕගොල්ලෝගේ email එක තියෙනවනේ. email එක browser එකේ login වෙලා තියෙනවා. එතකොට මෙතනින් connect කරගන්න පුළුවන්. ඒක මම දැන් කියන්නේ ඕගොල්ලන්ට ලේසි එක කරගන්න පුළුවන්. මේ අනිත් ඒවාත් complete කරගන්න. හරි ඒ විදිහට ඔයගොල්ලෝ මෙතන දැන් මම මේ ඔක්කොම වගේ මෙතනින් කම්ප්ලීට් කරගෙන තියෙනවා එකක් ඇරෙන්න. එතකොට මේ විදිහට ප්‍රොෆයිල් එක කම්ප්ලීට් කරගන්න, ලින්ක් කරගන්න සෝෂල් මීඩියා account එක. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන ඔයගොල්ලන්ගේ referral link එක බලා ගන්න පුළුවන්. referral link එක copy කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට එතනින් ඔයගොල්ලන්ට පුළුවන් නම් පුළුවන් තරම් මෙතන invite කරලා ඒකනොත් earning එකක් ගන්න පුළුවන්. ඒ විදිහට පුළුවන් නම් කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන first set කියලා එකක් තියෙනවා. first set කියන එකට ගියාට පස්සේ මෙතනින් තාම මේක මම හිතන්නේ මෙතන දැන් කරන්න පුළුවන් වෙයි කියලා අපි බලමු. පොඩ්ඩක් try කරලා මෙතන ඔයගොල්ලන්ගේ address එක මෙතනට
කනෙක්ට් කරපු එකේ ඇඩ්‍රස් එක මෙතනට දාලා මෙතන රික්වෙස්ට් කරන්න තියෙන්නේ. හරි මේක නම් කම්ප්ලීට් වුණා. හරි අපි බලමු මේකේ මේ මෙතන එක්ස්ප්ලෝරර් කියන එකට ගිහිල්ලා මේකේ ට්‍රාන්සැක්ෂන් එක කම්ප්ලීට් වෙලාද කියලා. ඔයගොල්ලෝගේ ඇඩ්‍රස් එක මෙතනින් මම දැන් මෙතනින් පේස්ට් කරගන්නවා. පේස්ට් කරලා ඊට පස්සේ මේ විදිහට සර්ච් කරාම මෙතනින් එනවා. ඒක මේ විදිහට බලන්න පුළුවන්. ඔන්න දැන් මේක සක්සස් වෙලා තියෙනවා. විනාඩි 2කට කලින් මෙතන මේ ටෝකන් එක ඇවිල්ලා තියෙනවා කියලා මෙතන දාලා තියෙනවා. හරි මෙන්න මෙතන යට තියෙනවා ඔයගොල්ලන්ට add humanity protocol testnet කියලා. මේක ඔයගොල්ලෝගේ wallet එකට add කරගන්න. හරි ඕගොල්ලෝ මෙතන උඩ තියෙනවා wallet එක connect කරගන්න option එක මෙන්න මෙතන. එතන click කරලා wallet එක connect කරන්න යද්දි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට network එක add වෙනවා. මෙන්න මෙතනින් මේ විදිහට network එක ඔයගොල්ලන්ට add කරගන්න පුළුවන්. මම දැන් add කරලා ඊට පස්සේ මෙතනින් switch වෙනවා. හරි. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ wallet එක add වුණා කියලා මෙතනින් connect වුණා කියලා මෙතන තියෙනවා. මෙතනින් add වෙලා නැත්නම් මෙතන ආයෙ මෙතන බටන් එක click කරලා බලන්න පුළුවන්. හරි ඊට පස්සේ wallet එක open කරලා බලන්න ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට දැන් token එක හම්බ වෙලා තියෙනවා මට. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙතන එක token එකක් ලැබිලා තියෙනවා. හරි ඊට පස්සේ මෙන්න මෙතන bridge කියලා option එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න. හරි. එතනින් අර මම කලින් කිව්ව වෙබ්සයිට් එකේ ඔයගොල්ලන්ට wallet එක connect කරලා add කරගන්න බැරි වුණා නම් ඔයගොල්ලෝ මෙන්න මෙතන තියෙනවා manual add කරගන්නත් පුළුවන්. manual add කරගන්නේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන තියෙනවා. මෙතන network එක select කරාම මෙන්න මෙතන add network ගිහිල්ලා ඔයගොල්ලන්ට manual add කරගන්න පුළුවන්. මෙතන මෙන්න මෙතන add manual ගිහිල්ලා මේවා ටික fill කරන්න තියෙන්නේ. අර කලින් sorry මෙන්න මෙතෙන්ට මේ details දාලා මෙන්න මේ details දාලා submit කරන්නයි තියෙන්නේ. එතකොට network එක add වෙනවා. එහෙම නැත්නම් මෙන්න මෙතන add button එක තියෙනවා. ඒක add කරගෙන ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් wallet එකේ approve දීලා add කරගන්නත් පුළුවන්. හරි ඒ විදිහට network එක add කරලා ඊට පස්සේ ඔයගොල්ලන්ට යටින් බලා ගන්න පුළුවන් wallet එක connect කරන්න කියලා option එක තියෙනවා. මම දැන් මෙතනින් wallet එක තෝරලා මෙතන connect කරගන්නවා. හරි ඒ විදිහට connect කරාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙතන wallet එක connect වෙලා තියෙන උඩින්. එතකොට මෙතන උඩින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් කෙරෝලින්ම මෙතන HP testnet කියලා මෙතන වැටලා තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට testnet දෙකක් තියෙනවා. Sepolia testnet සහ HP testnet කියලා. එතකොට මේ testnet දෙකෙන් තමයි ඔයගොල්ලන්ට වැඩි කරගන්න වෙන්නේ. හරි මේ විදිහට මේ වැඩ ටික කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙතනින්ම ඔයගොල්ලන්ට මෙන්න මෙතන දැන් බැලන්ස් එක පේන්නයි එකක් කියලා. එහෙම නැත්නම් මේක ෆර්ස්ට් කරන්න බැරි වුණා නම් අර ෆර්ස්ට් කියන එකෙන් ගිහිල්ලා මේක බැලන්ස් එක ගන්න බැරි වුණා නම් ඔයගොල්ලෝ මම එකක් කරන හැටි කියන්නම්. දැන් මම කියන්නම් මේක ගත්තා නම් ඔයගොල්ලෝ කරන්න ඕන දේ මෙන්න මෙතන amount එකක් දාන්න පොඩි amount එකක් 0.02යි දෙකක් වගේ මම දා ගන්නවා. මේ විදිහට දාලා මම මේ HP testnet එකේ ඉඳන් Sepolia testnet එකට මේ විදිහට මේක bridge කරගන්නවා. මම මේ විදිහට මේක continue දෙනවා. continue දුන්නාට පස්සේ මෙතන bridge කියලා option එකක් තියෙනවා. මේ බටන් එක click කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේකේ ඔයගොල්ලන්ට මෙතන option එකක් තියෙනවා. මේ දෙකෙන් එකක් තෝරගන්න. මම මේක තෝරලා මෙතනින් ඉස්සරහට යනවා. ඉස්සරහට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේක confirm කරන්න තියෙනවා. හරි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් මෙතන transaction එක මෙතන successful කියලා වැටෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක processing තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේක complete වෙන්න ටික වෙලාවක් යන්න පුළුවන්. පැය භාගයක් වගේ යන්න පුළුවන්. ඒක ඉඳලා ඔයගොල්ලෝ බලන්න. හරි. හරි මම දැන් මේක මෙහෙම sorry මේක මේ විදිහටම තියලා මෙතන මේ කලින් තිබ්බ ටැබ් එකට යනවා. ඊට පස්සේ මෙතන බැලන්ස් එක එහෙම ඇඩ් වෙලා තියෙනවා. කලින් ඔයගොල්ලන්ට transaction ටික බලා ගන්න ඕන නම් මෙන්න මෙතන activity කියන එකෙන් තමයි බලාගන්නේ. මෙතන activity button එක click කරලා ඒක බලා ගන්න පුළුවන්. හරි මෙතන මම ඊට පස්සේ මේ විදිහට යනවා. හරි දැන් මම ඔයගොල්ලන්ට කියන්නම් මෙන්න මෙතන බැලන්ස් එකක් නැත්තම් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕන මෙන්න මෙතන තියෙනවා උඩම තියෙනවා HP testnet කියලා තමයි යත්තේ. ඔයගොල්ලෝ මෙන්න මෙතන Sepolia testnet එකට මාරු වෙනවා. ඊට පස්සේ ඔටෝම මෙන්න මෙතන වැටෙනවා HP testnet කියලා. එහෙම මාරු වුණා වෙලා ඔයගොල්ලන්ට මෙන්න මෙතන උඩම මේකත් Sepolia testnet එකට මාරු වෙන්න. හරි ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් Sepolia testnet එකේ යට තියෙනවා THP කියලා coin එකක්. අන්න ඒකේ ඊතලේ click කරලා මෙන්න මෙතන යට ඊත කියලා තියෙනවා. අන්න ඒක select කරගන්න. දැන් ඕගොල්ලෝගේ මෙතන ඊත balance එකක් ඇත්තටම තියෙන්න ඕන. ඒ balance එක ගන්න විදිය මම ඕගොල්ලන්ට වීඩියෝ විදිහට ගෙනල්ලා තියෙනවා මෙන්න මේක. මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. ඒකේ තියෙනවා ඒ first නොමිලේම ගන්න විදිය. ඒක අනිවාර්යෙන් බලන්න කියලා මතක් කරනවා. හරි. ඊට පස්සේ ඕගොල්ලන්ට මෙතන balance එකක් දෙන්න පුළුවන් මේ විදියට. හරි මම මෙතනට 0.3ක් වගේ දාගෙන මෙතනින් කන්ටිනියු කරගන්නවා. කන්ටිනියු කරගත්තට පස්සේ මේ විදිහට එනවා ඔයගොල්ලන්ට මෙතන ඔයගොල්ලන්ට ටයිප් කරගන්න තියෙනවා. මෙන්න මෙතන highlight කරලා තියෙන එක ඔයගොල්ලන්ට ටයිප් කරගන්න කියලා මෙතන දාලා තියෙන්නේ. ඉතින් මෙතන bold එකෙන් තියෙන එක ඔයගොල්ලෝ ටයිප් කරගන්න ඕන. මෙතන copy කරගන්නවත් දෙන්නේ නැහැ ඔයගොල්ලන්ට. මේ විදිහට ඔයගොල්ලෝ ඒක ටයිප් කරගන්න ඕන. ඒ තියෙන පිළිවෙලටම ඔයගොල්ලෝ මෙතනින් ටයිප් කරගන්න. හරි මෙතන මම මේ විදිහට ටයිප් කරගන්නවා. ඊට පස්සේ මෙතන මම ටික් මාක් එක දාලා ඔයගොල්ලන්ට ඕනනම් දාන්න නැතුව ඉන්නත් පුළුවන්. මම මෙතනින් කන්ටිනියු කරගන්නවා.
කන්ෆර්ම් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට මේක බ්‍රිජ් බටන් එක ක්ලික් කරලා ආයෙත් මෙතනින් කන්ෆර්ම් කරගන්න පුළුවන් වොලට් එකෙන් මේ විදිහට ඊට පස්සේ වොලට් එකෙන් කන්ෆර්ම් වෙනවා ඊට පස්සේ මෙන්න මෙතෙන්ට තමයි ආයෙ එන්නේ. ඉතින් මේක හරියන්න මේක ටික වෙලාවක් යනවා ඔයගොල්ලන්ට පැය භාගයක් විතර යන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන try කරන්න මෙන්න මේ first set එකේ මම අර කලින් කිව්ව first set එකේ first set කරගන්න මේ first set එකෙන් first set කරගන්න මෙතන request කරලා බලන්න මේක හරියනවද කියලා මෙතන දෙපාරක් තුන් පාරක් ඔයගොල්ලන්ට try කරලා බලන්න පුළුවන්. මම දැන්ට දෙපාරක් විතර try කරා. එතකොට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් wallet එකට ගිහිල්ලා මේකේ token ප්‍රමාණය වැඩි වෙලා තියෙනවා. දැන් කලින් 1යි තිබ්බේ දැන් 1.98යි අර fee එකත් අඩු වුණා නිසා ඔයගොල්ලන්ට බලන්න පුළුවන් විනාඩියෙන් විනාඩියට වගේ ඔයගොල්ලන්ට ඕන මෙතනින් first set කරගන්න පුළුවන්. හැබැයි දවසට limit එකක් මේකේ තියෙයි බොහෝ දුරට. හරි මෙතන ආයේ මේක මම රික්වෙස්ට් එකක් කරා ඊට පස්සේ ආයේ විනාඩියකින් වගේ තමයි ඕගොල්ලන්ට ආයේ මෙතන first set කරගන්න පුළුවන් වෙන්නේ. හරි ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන first set එක වැඩ කරනවා හරියටම මේක වැඩි වෙලා තියෙනවා විනාඩියෙන් විනාඩියට වගේ ඕගොල්ලන්ට මේකේ first set කරගන්න පුළුවන්. හරි එතකොට ඕගොල්ලෝ මෙතන සැපෝලියා net testnet එකේ ඉඳන් මේ HP testnet එකටත් ඊට පස්සේ මෙන්න මෙතන HP testnet එක තෝරලා HP testnet එකේ ඉඳන් මෙන්න මේ සැපෝලියා testnet එකටත් දෙකටම මාරුවෙන් මාරුවට ඕගොල්ලෝ මේකේ bridge කරගන්න මතක තියාගන්න. මෙතන ඕගොල්ලන්ට coin එක ඕන නම් select කරන්න පුළුවන්. coin select කරලා මාරුවෙන් මාරුවට මේක කරලා තියාගන්න. හරි දැන් අපි ගිහලා බලමු මෙතන activities කියන එකට. ඊට පස්සේ ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මෙතන මම විනාඩි 20ක් පැය භාගයක් විතර හිටියා. ඊට පස්සේ මෙතන complete වෙලා තියෙනවා. මේ විදිහට තමයි කොළ පාටින් වටනවා complete වුණාම. ඉතින් මේ අනිත් ඒවත් මේ විදිහට complete වෙයි. ඔයගොල්ලෝ දැනට ওই ටික තමයි ඔයගොල්ලන්ට මේක කරගන්න තියෙන්නේ. ඉතින් මේකේ ඉදිරි අප්ඩේට් අනිවාර්යයෙන්ම Telegram channel එකේ තමයි අප්ඩේට් දාන්නේ. ඒ නිසා Telegram channel එකට අනිවාර්යෙන් join වෙලා තියාගන්න. අලුත් කට්ටියත් අනිවාර්යෙන් join වෙලා තියාගන්න. හරි. අද වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අපි තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් මෙතනින් සමගන්නවා හැමෝටම ජය වේවා.